ධර්මානුශාසනාව වැඩමවා හිඳින ගෞරවනීය දේශකයන්න් වහන්සේ මහරගම සිරි වජිරඥාන ධර්මායතනයේ ආචාර්ය පූජ්‍යපාද පානදුරේ පසන්න ස්වාමීන් වහන්සේ. ධර්මදේශනාවේ දායකත්වයන් මීරිගම පමුණුවත්ත MP විමලාවතී රංජනී උපාසිකා මාතාව ප්‍රධාන පිරිස, කටුගස්තොට දුම්රියපොළ පාර පෙරේරා පවුලේ දූදරු පිරිස, නුගේගොඩ ස්ටැන්ලි තිලකරත්න මාවත සුජීවනී සමරසිංහ මහත්මිය සමග පුතු ජිනූක සමරසිංහ, පයාගල කච්චගොඩ ජී.ඒ. කුසුමලතා මහත්මිය සමග පන්නල පන්සල පාර සඳරුවන් නින්දික කුමාර දයරත්න මහත්මයා සමග චේතිකා පවිත්‍රාණි මහත්මිය ප්‍රධාන පිරිස. සදහැවතුනි, ධර්ම ශ්‍රවණය සඳහා තිසරණ සහිත පංචශීලය සමාදන් වීමට අපි නමස්කාරය කියමු. අවසරයි ස්වාමින් වහන්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං ආම බන්තේ පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත. ආම බන්තේ සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා. ධම්මස්සවන කාලෝ අයං බදන්තා. ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස.
නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සෙය්‍යතාපි භික්කවේ උබතෝ මුඛා මුතෝලිපූරා නානාවිහිතස්ස දඤ්ඤස්ස සෙය්‍යතිදං සාලීනං වීහීනං මුග්ගානං මාසානං තිලානං තණ්ඩුලානං තමේනං චක්කුමා පුරිසෝ මුංචිත්වා පච්චවෙක්ඛෙය්‍ය ඉමේ සාලී ඉමේ වීහි ඉමේ මුග්ගා ඉමේ මාසා ඉමේ තිලා ඉමේ තණ්ඩුලාති ඒවමේව කෝ භික්කවේ භික්ඛු ඉමමේව කායං උද්දං පාදතලා අදෝකේස මත්තකා තචපරියන්තං පූරං නානප්පකාරස්ස අසුචිනෝ පච්චවෙක්කති. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාව මගින් විකාශයට පත් කරනු ලබන දායකත්ව ධර්මදේශනාවයි අද දවසට නියමිත. මේ පින්වත් පිරිස ශ්‍රවණය කිරීමට සූදානම් වන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරා ධම්මකාමෝ භවං හෝති ධම්මදෙස්සී පරාභවෝ. පරාභව සූත්‍රයේ සඳහන් වෙන්නේ ධම්මකාමෝ භවං හෝති. ධර්මයට කැමති අය, ධර්මයට කැමති නුවණැත්තෝ භවං හෝති දියුණුවෙන් දියුණුවට පත් වෙනවා අය. ධම්මදෙස්සී පරාභවෝ. ධර්මයට අකමැති, ධර්මයට ද්වේෂ කරන අය, නුවණ නැති අය පිරිහිලා යනවා කියලා බුදුරජාණන් වහන්සේ සම්බුදු මුවින්ම දේශනා කරන්නට යෙදුණා. අද අපි මේ මාතෘකා කරගත්ත දේශනා පාඨයට අනුව, මේ කාල වේලාවටත් අනුව මේ දේශනාව සිද්ධ කිරීමටයි බලාපොරොත්තු වෙන්නේ. සතිපට්ඨාන සූත්‍රය කවුරුත් බොහෝම ප්‍රිය කරන දේශනාවක්. බුදුරජාණන් වහන්සේ සතිපට්ඨාන භාවනා වැඩීමේ ආනිසංස දේශනා කරලා තිබෙනවා. නැතිවන ආදීනව දේශනා කරලා තිබෙනවා. සත්තානං විසුද්ධිය, සත්වයන්ගේ පිරිසිදු වීම පිණිස, ඥායස්ස අධිගමාය, රහත් බව ලැබීම පිණිස, නිබ්බානස්ස සච්චිකිරියාය, නිවන ඒකාන්තයෙන් අවබෝධ කර ගැනීම පිණිස මේ සතිපට්ඨානය උපකාරී වෙනවා කියලා දේශනා කරා. ත්‍රිපිටකයේ සතිපට්ඨාන සූත්‍ර දෙකක් තියෙනවා. එකක් දීඝනිකායේ මහා සතිපට්ඨාන සූත්‍රය. අනික මජ්ක්‍ධිම නිකායේ සතිපට්ඨාන සූත්‍රය. එහි ආනිසංස දැක්වුවා වගේම ආදීනව හතරකුත් දුරුවීම වශයෙන් ආනිසංස 7ක් දේශනා කරලා තිබෙනවා. ශෝකේ නැති කර ගැනීම පිණිස සතිපට්ඨානය උපකාරී වෙනවා. ප්‍රිය වස්තුන් නැතිවීම නිසා, ප්‍රිය අයගෙන් වෙන්වීම නිසා ඇතිවන්නා වූ තැවීම තමයි ශෝකය කියලා කියන්නේ. පරිදේව වැළපීම. කලින් සඳහන් කරපු ශෝකය නිසා වැළපීමට කියනවා පරිදේවය ඇතිවීම කියලා. දුක්ඛ ශරීරයට වන කායික වේදනාව දුක්ඛ හැටියට මෙහි සඳහන් කරලා තිබෙනවා. දෝමනස්ස මනසට ඇතිවන්නා වූ මානසික වේදනාව දෝමනස්ස හැටියට දක්වලා තිබෙනවා.
සතිපට්ඨාන සූත්‍රයේ මුලදිම. ඒ නිසා මේ ඇත්තෝ කල්පනා කරන්නට සතිපට්ඨාන භාවනාව වැඩීමෙන් ලැබෙන ආනිසංස 3ක් දැක්වෙන අතර සතිපට්ඨාන භාවනාව වැඩීමෙන් නැතිවන ආදීනව 4කුත් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තිබෙනවා. සති කියන එකම චෛතසිකය 44 ආකාරයකට මේ සතිපට්ඨාන සූත්‍රයේදී දේශනා කරලා තිබෙනවා. පැහැදිලි කරලා තිබෙනවා. කායානුපස්සනාව යටතේ 14 වැදෑරුම් ක්‍රමයකුත්, වේදනානුපස්සනාව යටතේ 9 වැදෑරුම් ක්‍රමයකුත්, කොටස් 9කුත්, චිත්තානුපස්සනාව යටතේ 16 වැදෑරුම් ක්‍රමයකුත්, ධම්මානුපස්සනාව යටතේ 5 වැදෑරුම් ක්‍රමයකුත් කියලා සතිපට්ඨාන සූත්‍රයේ පබ්බ හෙවත් කොටස් ප්‍රධාන කොටස් 4යි. ඒ 4 නැවතත් කොටස් 44කට බෙදා දක්වලා තිබෙනවා. අද අපි මේ මාතෘකා හැටියට තබා ගන්න කොටස තමයි කායානුපස්සනාව යටතේ තියෙන ක්‍රම 14න් 4 වෙනි ක්‍රමය. 4 වෙනි ක්‍රමයට කියනවා පටික්කුල මානසිකාර පබ්බය කියලා. පටික්කුල මානසිකාර පබ්බය. ඔය කායානුපස්සනාව යටතේ ප්‍රධාන ක්‍රම 6ක් දක්වලා තිබෙනවා. ඒ 6 තමයි 14කට කඩලා දක්වලා තිබෙන්නේ. පළවෙනි කොටස තමයි ආනාපාන පබ්බය. පබ්බය කිව්වේ කොටස. ඉරියාපත කොටස. චතු සම්පජාඤ්ඤ කොටස. පටික්කුල මානසිකාර කොටස. ධාතු මානසිකාර කොටස. නව සීවතික කොටස කියලා පබ්බ කියන පාලි වචනේ භාවිතා කරලා ප්‍රධාන කොටස් 6ක් දක්වලා තිනවා කායානුපස්සනාව යටතේ. කායානුපස්සනාව කියලා කියන්නේ කය අණුව බැලීම. කය අණුව නුවණින් සිතා බැලීම. පටික්කුල මානසිකාර පබ්බය තමයි අද මේ ධර්මානුශාසනාවේ මාතෘකාව හැටියට අපි තබා ගන්නේ. සතිපට්ඨාන සූත්‍රය ගැන කෙටි අදහසක් ගත්තොත් මේ ත්‍රිපිටකයේ තියෙන සසර දුක් නිවා ගන්න තියෙන ප්‍රධානම වැඩපිළිවෙල, ප්‍රධානම ඉගැන්වීම, සිත දියුණු කරගන්න තියෙන ප්‍රධාන ක්‍රමය තමයි මේ සතිපට්ඨාන සූත්‍රයෙන් අවධාරණය කරලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේ. කුරු රට කම්මාස ධම්ම නම් නියම් ගමේදී ඒ කුරු රටේ වාසය කරපු නුවණැති පිරිස වෙනුවෙනුයි බුදුරජාණන් වහන්සේ මේ දේශනාව දේශනා කරන්නට යෙදුනේ. සතිපට්ඨාන සූත්‍රයේ ඇවිල්ලා මහා දිග එකක්. මහා දිග පළල එකක්. සතිපට්ඨාන සූත්‍රයේ මාතෘකා හැටියට තබා ගත්තොත් මාස ගාණක්, දවස් ගාණක් මේ කොටස අරගෙන ධර්මදේශනා පැවැත්වීමේ හැකියාව තිබෙනවා. ඒ තරම් දිග එකක් මේක. ඉතින් අද අපි මේ පසුබිමත් එක්ක බොහොම සරල කොටසක්. නමුත් සරලයි කියලා කිව්වට සරලමත් නැහැ. මේක නුවණින් අවබෝධ කරගන්න මහන්සි ගන්නට ඕනේ. කොටසක් තමයි පටික්කුල මානසිකාර භාවනා කොටස කියලා දක්වලා තිබෙන්නේ. අපි මාතෘකා හැටියට තබා ගත්තේ සතිපට්ඨාන සූත්‍රයේ මේ පටික්කුල මානසිකාර පබ්බය කොටසේ තිබුණු බොහෝම ලස්සන උදාහරණයක් තමයි අපි මාතෘකා හැටියට තබා ගත්තේ. සේයතාපි භික්කවේ උබතෝ මුකා මුතෝලි පූරා නානා විහිතස්ස දඤ්ඤස්ස.
සෙය්‍යතීදං සාලීනං වීහීනං මුග්ගානං මාසානං තිලානං තණ්ඩුලානං තමේනං චක්කුමා පුරිසෝ මුංචිත්වා පච්චවෙක්කෙය්‍ය ඉමේ සාලී ඉමේ වීහි ඉමේ මුග්ගා ඉමේ මාසා ඉමේ තිලා ඉමේ තණ්ඩුලාති ඒවමේව කෝ භික්කවේ බික්කු ඉමමේව කායං උද්දං පාදතලා අදෝකේස මත්තකා තච පරියන්තං පූරං නානප්පකාරස්ස අසුචිනෝ පච්ච වෙක්කති. පින්වත්නි මෙතන බොහෝම ලස්සන කොටසක් තියෙනවා. ශරීරයට බුදුරජාණන් වහන්සේ දීපු ලස්සන නමක් තියෙනවා මෙතන. සරල වචනකින් ගත්තොත් කට දෙකේ මල්ල කියන එක. කට දෙකේ මල්ල. ශරීරය කියලා කියන්නේ කටවල් දෙකක් තියෙන මල්ලක්. මේ කට දෙකේ මල්ල බොහෝම ලස්සනට බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා තිබෙනවා. කේශාන්තයේ සිට පාදාන්තයේ දක්වා පාදාන්තයේ සිට කේශාන්තයේ දක්වා මොනවද මේකේ තියෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේ ලස්සනට පැහැදිලි කරපු තැනක් තමයි මේ පටික්කුල මනසිකාර පබ්බය කියන කොටස. මේකට සරල අදහසක් ගත්තොත් මහණෙනි නොයෙක් ආකාර වූ ධාන්‍යයන්ගෙන් පුරවන ලද උඩ යට දෙපසින් කටවල් දෙකක් ඇති මල්ලක් වේද. ඒ ධාන්‍යයෝ කවරහුද? හැල්වීය, මහවීය, මුංය, මෑය, තලය, සහල්ය යනුයි. ඇස් ඇති පුරුෂයෙක් ඒ ධාන්‍ය පිරූ මල්ල ලිහා මේ හැල්ය, මේ මහවීය, මේ මුංය, මේ මෑය, මේ තලය, මේ සහල්යයි යම්සේ නුවණින් විමසා බලමින් මෙනෙහි කරන්නේද. මහණෙනි එපරිද්දෙන්ම නුවණැති භික්ෂුව පාදාන්තයෙන් උඩ හිසකේ මස්තකයෙහි සිටත් යට සම කෙලවර කොට ඇති පාදාන්තයේ තෙක් ඇති නානාවිද වූ අසුචියෙන් පිරී ගිය මේ ශරීරය නුවණින්ම සිහි කරන්නේය කියන එක තමයි මේකේ අදහස. පින්වත්නි මෙතනේ දක්වලා තිබෙන්නේ දෙතිස් කුණපය පිළිබඳවයි. දැන් මෙතන බලන්න ලස්සන උදාහරණයක් දැක්වුවා අපි කාටත් තේරෙන. වී මලු, මුං මලු, සහල් මලු උපමා කරලා දක්වලා තිබෙනවා. බුදුරජාණන් වහන්සේ මේ පටික්කුල මනසිකාර භාවනා කොටසේදී දක්වනවා පුනච පරං භික්කවේ බික්කු ඉමමේව කායං උද්දං පාදතලා අදෝකේස මත්තකා තච පරියන්තං පූරං නානප්පකාරස්ස අසුචිනෝ පච්ච වෙක්කති. මහණෙනි නැවත නැවතත් නුවණැති මහණතෙම නුවණැති භික්ෂුව පාදාන්තයේ සිට යටිපතුල දක්වා යටිපතුලේ සිට හිසකේ මස්තකයේ දක්වා ඇති නානාවිද වූ අසුචීන්
අපිරිසිදු දේවල් වලින් යුක්ත වූ මේ ශරීරයේ ඇති සැටි මේ ශරීරයෙහි නියම ස්වභාවය සිහි කට යුතුයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරා. අසුචිනෝ පච්ච වෙක්කති තච පරියන්තං පූරං නානප්පකාරස්ස. මේ අසුචි ගොඩවල් කුණු ගොඩවල් වලින් පිරුණු දෙතිස් කුණපයෙන් යුක්ත මේ ශරීරය පිළිබඳ නුවණින් විමසා බලා මේ පටික්කුල මානසිකාර භාවනාව සිදු කළ යුතුයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරා. මේ කොටස බොහොම අමාරු කොටසක්. මේක අපි ආකාර කීපයකින් මේ කාල වේලාවට අනුව බොහොම සරලව පැහැදිලි කර දීමටයි බලාපොරොත්තු වෙන්නේ. මේතු කවුරුත් හොඳට නුවණින් මේ දේශනාව කෙරෙහි අවධානය යොමු කිරීමයි බොහොම වැදගත් වෙන්නේ. කායානුපස්සනාව යටතේ තියෙන ක්‍රම 6 හතරවෙනි ක්‍රමය තමයි පටික්කුල මානසිකාර භාවනා කියන කොටස. පටික්කුල මානසිකාර කියලා කියන්නේ මොකද්ද? පිළිකුල් බව නුවණින් මෙනෙහි කිරීම තමයි පටික්කුල මානසිකාර කියලා දේශනා කරලා තිබෙන්නේ. මේ පටික්කුල මානසිකාර භාවනාවට තිබෙන නම් 4ක් තියෙනවා ප්‍රධාන. අපේ ධර්මයේ අධ්‍යයනය කරනකොට ධර්මයේ දිහා බලනකොට නුවණින් විමසා බලනකොට නම් 4ක් මේ පටික්කුල මානසිකාරයේ පිළිබඳව අපිට දකින්නට ලැබෙනවා. පළවෙනි කොටස තමයි පිළිකුල් භාවනාව කියලාත් කියනවා. දෙවෙනි ක්‍රමය තමයි ද්වත්තිංසාකාර භාවනාව කියලාත් කියනවා. දෙතිස් කුණපේ පිළිබඳ කරන භාවනාව. තුන්වෙනි ක්‍රමය තමයි කායගත සති භාවනාව. හතරවෙනි ක්‍රමය තමයි කොට්ටාස භාවනාව. ඒ කියන්නේ ශරීරයේ සෑදී තිබෙන්නේ මෙන්න මේ කුණප කොටස් 32 එකතු වීමෙනි. දෙතිස් කුණප කියලා කියන්නේ මේ ශරීරයේ තියෙන කොටස් 32 අන්න. කොටස අරගෙන භාවනා කරන නිසා කොට්ටාස භාවනාව කියලත් මේකට නමක් තියෙනවා. දැන් අපි කාටත් බුදුරජාණන් වහන්සේගේ උදාහරණය පැහැදිලි. උපමාව පැහැදිලි. මහණෙනි නොඑක් ආකාර වූ ධාන්‍යයන්ගෙන් පිරුණා වූ දෙපසින්ම උඩිනුත් යටිනුත් කටවල් දෙකක් ඇති මේ කටවල් දෙක ගැටගසා ඇති මල්ලක් තියෙනවා. මේක එක කටක් හරි කටවල් දෙකම හරි විවෘත කරලා හොඳට ඇස් පේන නුවණ තියෙන හැඟීම් දැනීම් තියෙන පුරුෂයෙක් ඒකේ තියෙන කොටස් ටික තෝරනවා. මේ හාල් මේ වී මේ මුං මේ සහල් මේ මාවී මේ හැල්වි ඔය විදිහට කොටස් කරලා වෙන වෙනම තියෙනවා. ඒ වගේ මේ පටික්කුල මානසිකාර භාවනාව කරන කමඨහන ලබාගත් යෝගාවචරය බුද්ධිමත් කෙනා මේ ශරීරේ කොටස් කරගන්නවා. දෙතිස් කුණපේ කොටස් කරගන්නවා. මෙතන තියෙන්නේ මේවා මෙතන තියෙන්නේ මේවා මේකේ ස්වභාවය මෙහෙමයි මේක වෙන්නේ මෙහෙමයි ඔය විදියට පින්වත්නි හොඳට නුවණින් මෙනෙහි කරමින් මේක වටහා ගන්නට උත්සාහවත් වෙනවා. දැන් අපි මේ වෙලාවත් එක්ක අරගෙන මේ පටික්කුල මානසිකාර කොටසෙන් දෙතිස් කුණපය පිළිබඳ කරලා තියෙන පැහැදිලි කිරීම ආකාර කීපයක් යටතේ පියවර කීපයක් යටතේ පැහැදිලි කර දීමට බලාපොරොත්තු වෙනවා. මේ සතිපට්ඨාන සූත්‍රයේ වගේම
තව බොහෝ තැන්වලත් දෙතිස් කුණපය බොහොම පැහැදිලිව බුදුරජාණන් වහන්සේ මේ ආකාර 32 ආකාර කොටස් 32ක් හැටියටමයි හැම තැනකදීම වාගේ දේශනා කරලා තිබෙන එක වෙනසක් මොකුත් නැහැ. දෙතිස් කුණපයට පාලියෙන් කියන්නේ ද්වත්තින් සාකාරෝ දෙතිස් කුණපය. ඒක තමයි පාලි වචනේ. මනුෂ්‍ය ශරීරය කුණප කොටස් 32ක එකතුවක් කියලා මෙහි දක්වලා තිබෙනවා. නුවණැති කෙනා මේ කොටස් 32 පිළිකුල් වශයෙන් අරගෙන නැවත නැවත සිහි කරනවා. එයට කියනවා කායගතා සති භාවනාව වැඩිම කියලා. බුදුරජාණන් වහන්සේ කායගතා සතිය වඩන ආකාරයත් එහි ආනිසංසත් බොහෝ බව දේශනා කරලා තිබෙනවා. කයෙහි කොටස් පිළිබඳව නුවණින් කල්පනා කරන තැනැත්තා මොහොතක් පාසා මේ විනාශ වන මේ ශරීරයේහි නොඇලී එහි ආදීනවය හෙවත් නිස්සරණය දකිමින් නිර්වාණ අවබෝධය පසක් කර ගැනීමට බොහෝ උත්සාහවත් වෙනවා. තමාගේ ශරීරයට ඇති අනවශ්‍ය ඇලීම හා අනිකුත් බාහිර පුද්ගලයන්ගේ සිරිරුවලට ඇති ඇලීම් පාලනය කර ගැනීමට ලැබීම මෙහි විශේෂ ආනිසංසයක් හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තිබෙනවා. ඒ නිසා නුවණ තියෙන තැනැත්තා මොහොතක් පාසා හටගන්න මොහොතක් පවතින මොහොතකින් නැතිවිලා යන මේ ස්වභාවය පිළිබඳ අවබෝධ කරගන්නට මහන්සි ගන්නවා. කායගතා සති භාවනාව වැඩීමේ ප්‍රධාන ආනිසංසය තමයි නිර්වාණාවබෝධය. ධම්මපදෙත් තියෙනවා ගාථාවක් සුප්පබුද්ධං පබුජ්ජන්ති සදා ගෝතම ශාවකා යේසං දිවාච රත්තෝච නිච්ඡං කායගතා සති. මේ ගාථාව බොහොම ප්‍රකටයි. යම් කෙනෙක් කය අනුව පිළිකුල් වශයෙන් නැවත සිහිය පුරුදු කරනවද ඒ සිහිය පුරුදු කරන බුද්ධ ශ්‍රාවකයා සැපසේ නිදා සැපසේ පිබිදෙනවා කියලා ධම්මපදයේදී පැහැදිලි කරලා තිබෙනවා. නුවණින් මේ දෙතිස් කුණපය දකින්න කෙනා තමාගේ ශරීරය පිළිබඳව තියෙන ඇලීම අඩු කරගන්න. අනිත් අයගේ ශරීර පිළිබඳ ඇලිලා ඉන්නවනම් මේක නුවණින් වටහාගෙන කරුණාකාරණා වටහාගෙන මටත් අනුන්ටත් ඇත්තේ ඊතා කෙටි කලක් පවතින කෙටි කලකින් නැතිව යන පෝෂණය කරන නඩත්තු කරන ඒ කෙසේ පෝෂණය කරත් නඩත්තු කරත් සෑහීමකට පැමිණිය නොහැකි තමාගේ වසඟභාවයේ නැති තමාට පරිපාලනය කරගත නොහැකි කුණප 32ක් කුණු ගොඩවල් 32ක් තමා සන්තකවත් අනිත් අය සන්තකවත් තිබෙන බව හොඳින් අවබෝධ කරගන්නවා. පින්වත්නි විසුද්ධි මාර්ගයේ වගේ පොත්වලට යනකොට මේ සතිපට්ඨාන සූත්‍රයේත් පැහැදිලි කරලා තියෙන ආකාරයට මේ මූලික දේශනා අනුව විසුද්ධි මාර්ගයේ වගේම තව නොයෙකුත් ධර්ම ග්‍රන්ථවල ඔය කායගත සති භාවනාව පිළිකුල් භාවනාව පිළිබඳ ධර්ම කොටස් පැහැදිලි කරන තැන්වලදී මේ ශරීරයේ කොටස් බොහෝම ලස්සනට කඩලා තිබෙනවා. අර කට දෙකේ මල්ලේ උපමාව උදාහරණය මෙහිදී නැවත අවධාරණයට ගන්නට ඕනේ. පින්වත්නි දෙතිස් කුණපේ කියන එක ගත්තම කොටස් 32 ප්‍රධාන කොටස් කීපයක් යටතේ අපිට බෙදා වෙන් කරගන්නට පුළුවන්. අපි මූලික වශයෙන් බැලුවොත්
දෙතිස් කුණපය කියන එක. අපි කවුරුත් හොඳින් නිතර අහලා තිබෙනවා. අත්ති ඉමස්මින් කායේ කේසා ලෝමා නකා දන්තා තචෝ මන්සං නහාරු අට්ටි අට්ටිමින්ජං වක්කං හදයන් යකනං කිලෝමකං පිහකං පප්පාසං අන්තං අන්තගුණං උදරියං කරීසං පිත්තං සෙම්හං පුබ්බෝ ලෝහිතං සේදෝ මේදෝ අස්සුවසා කේලෝ සිංගානිකා ලසිකා මුත්තං මත්තකේ මත්තලුංගන්ති. ඔන්න පාලියෙන් දෙතිස් කුණපේ සඳහන් කරේ. ඔබේ ගෙදර තියෙන පිරිත් පොතෙත් පළවෙනි හරියම පළවෙනි පිටුවලම තුන්වෙනි හතරවෙනි වගේ කොටස්වල ඔය ද්වත්තින්සා කාරෝ කියන පාලි වචනය යටතේ ඔය දෙතිස් කුණපය දක්කලා තිබෙනවා. සතිපට්ඨානයේ තමයි මේ දෙතිස් කුණපය බොහෝම ලස්සනට උදාහරණ සහිතව උපමා සහිතව අපි මේ පැහැදිලි කරගෙන යන ආකාරයට මූලික දේශනාව ගැඹුරු දේශනාව දකින්නට ලැබෙන්නේ. විශුද්ධි මාර්ගයට යනකොට මේක ගොඩාක් කොටස් වලට බෙදලා තිබෙනවා. දැන් අපි අපිට පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් වෙන විදියට මේක කොටස් කරගන්නට කොටස් කර දීමට අපි කැමැතියි. පළවෙනි කොටසට කියනවා අපිට නිතර අහන්න ලැබෙන වචනෙන්ම කිව්වොත් තච පංචකය. තච පංචකය. දෙවෙනි කොටසට කියනවා වක්ක පංචකය. තුන්වෙනි කොටසට කියනවා පප්පාස පංචකය. හතරවෙනි කොටසට කියනවා මත්තලුංග පංචකය. පස්වෙනි කොටසට කියනවා මේද පංචකය. හයවෙනි කොටසට කියනවා මුත්ත පංචකය. ඔය විදියට කොටස් කරලා තිබෙනවා. විශුද්ධි මාර්ගයේ තමයි මේක ගොඩාක් ලස්සනට මේ කුණප කොටස් 6ක් යටතේ වර්ගීකරණය කරලා තියෙනවා. ඒ කියන්නේ 32 ප්‍රධාන කොටස් 6ක් යටතේ වර්ගීකරණය කරලා තිබෙනවා. තච පංචකයේ යටතේ තියෙනවා කේසා ලෝමා නකා දන්තා තචෝ. දෙවෙනි කොටස වක්ක පංචකයේ යටතේ තියෙනවා මන්සං නහාරු අට්ටි අට්ටිමින්ජා වක්කං. තෙවන කොටස යටතේ තියෙනවා හදයන් යකනං කිලෝමකං පිහකං පප්පාසං. ඒකට කිව්වා පප්පාස පංචකය. අන්තං අන්තගුණං උදරියං කරීසං මත්තලුංගං. සිව්වෙනි කොටස යටතේ මත්තලුංග පංචකය කියලා ඒක නම් කරලා තිබෙනවා. පිත්තං සෙම්හං පුබ්බෝ ලෝහිතං සේදෝ මේදෝ කියලා මේද චක්කය තැන 6ක් තියෙනවා. අස්සු වසා කේලෝ සිංගානිකා ලසිකා මුත්තං කියලා 6වෙනි කොටසත් චක්කයක් 6 ගොඩක් යටතට දක්වලා තිබෙනවා. මේක අනුලෝම ප්‍රතිලෝම වශයෙන් මුල ඉඳන් අගටත් අග සිටත් මුලටත් භාවනා කරන කෙනාට තමාට පහසු ආකාරයට එක එක කොටස අරගෙන හරි 5 ගොඩවල් 6 ගොඩවල් අරගෙන හරි භාවනා කිරීමේ හැකියාව ඇති බව ඒ කොයි ක්‍රමෙන් වැඩුවත් හිත පුරුදු කරගන්න පුළුවන් බව දක්වලා තිබෙනවා. පින්වත්නි පළවෙනි කොටස ගත්තොත් මේ ගැන විශේෂයෙන් අවධානය යොමු කරන්නට ඕනේ. ඔය තච පංචකය කියන කොටස ගත්තම එතන 5ක් තියෙනවා. අපේ පින්වතුන් දන්නවා මේ වචන. බාහිරින් පෙනෙන කොටස්. ඔන්න හිතට ගන්න ඕනේ මේ වචනේ. බාහිරින් පෙනෙන කොටස් තියෙනවා 5. ඒ කියන්නේ කෙනෙක්ව දැක්කම බැලූ බැල්මට පේන කොටස් 5. තමාවත් අනිත් අයවත්. කේසා කියලා කිව්වේ හිස කෙස්. ලෝමා කියලා කිව්වේ රෝම කූප. මයිල් කියන කොටස. නකා අත්හා පාවල ඇති පිහිටි නියපොතු.
දන්තා දත් තචෝ සම හෙවත් බාහිර සිවිය. මෙතන විශේෂෙන් අවධාරණයට ගතයුතු කාරණයක් තියෙනවා. අපි හිතන්න නැති. පින්වත්නි කේසා ලෝමා නකා දන්තා තචෝ ඔය තච පංචකය තමයි පැවිදි වෙනකොටත් සිවුරු පටිය කරට දානකොට පැවිද්ද ඉල්ලුවට පස්සේ සිවුරු පටිය දීල මහන කරන්නකොට වුණත් ඔය තච පංචකය තමයි මුලයිදං අගටත් අගයිදම් මුලටත් මේ සජ්ජායනා කරවන්නේ නුවනින් විමසා බලන්නේ. අතීතයේ වැඩඉඳපු සමහර අවුරුදු 7 පුංචි කුඩා ස්වාමීන් වහන්සේලා පවා විශේෂෙන් රාහුල මහරහතන් වහන්සේ. තව රහතන් වහන්සේලා ගණනාවක නම් කියන්න පුළුවන්. ඔය තච පංචකය කියන්න පටන් ගත්ත ගමන් රහත් වෙලා තියෙනවා. සෝවන් සකදාගාමි අනාගාමි මගඵල ලබලා තිබෙනවා. ඒ සසර පෙරපින් ඇති නිසායි. ඔය හිසකෙස් රෝමකූප නියපොතු දත් සම පින්වත්ති මේ දෙතිස් කුණපේ ඇහැට පේන්න තියෙන්නේ බාහිරින් බැලුවම ඇහැට පේන්න තියෙන්නේ ඔය පහ විතරයි. අනිත් එකක්වත් පේනේව නෙවෙයි. අනිත් ඒව බලන්න ඇඟ දිගාරින්න ඕනේ. පලන්න ඕනේ. කපන්න ඕනේ, කොටන්න ඕනේ. මිනිස්සු එතකොට මේ රැවටෙන්නේ. අපි රැවටෙන්නේ ඔය කොටස් පහට තමයි. 32කින් 5කට රැවටිලා තමයි අපි ඒ පසුපස දුවන්නේ. කාමයේ බලවත් කරගන්නේ. කාමෙන් ඇවිලෙන්නේ. රාගයෙන් තෙත් වෙන්නේ. ඔය 32කින් පේන්න තියෙන පහ දැකලා. එතකොට මේ කොටස විශේෂයි. දැන් මම කියපු කාරණේ මේ අතන්ට ඔළුවට යන්නේ නැති කියලා මම හිතනවා. 32කින් පේන්නේ පහයි. අනිත් ඒවා එකක්වත් පේන්නේ නැහැ. අනිත් ඒවා දැක්කොත් කවුරුත් ඉන්නෙත් නැහැ. ඇතුලේ තියෙන ඒවා. අන්න අපි ඔළුවට ගන්නට ඕනේ. බාහිරින් පේන කොටස් පහ. ඔය කොටස් පහට තමයි අපි රැවටෙන්නේ. දෙවෙනි කොටස සම ඉවත් කළ පසු පෙනෙන කොටස්. මන්සං ශරීරයේ මස් පිඩු 100ක් තියෙනවා. නහරු නහරවැල් 900ක් තියෙනවා. අට්ටි ඇට 300ක් තියෙනවා. අට්ටි මිංජා අර 300ට හරියන්න ඇට මිදුලුත් ඒ ප්‍රමාණය තියෙනවා. වක්කං වකුගඩු 2ක් තියෙනවා. සම ඉවත් කළ පසු පෙනෙන කොටස්. පැලූ කල පෙනෙන ඉහළ කොටස්. ශරීරයේ උඩ ටික පැලුවට පස්සේ අර කලින්ට වැඩිය සම ඉවත් කිරීමටත් වැඩිය දර්ණුවට පැලුවට පස්සේ පේන කොටස් පහක් තියෙනවා. හදයන් හෘද වස්තුව, යකනං අක්මාව, කිලෝමකං දලබු පටලේ හෙවත් ඇලදිව, පිහකං ප්ලීහාව හෙවත් බඩදිව, පප්පාසං පෙනහළු 2. ඊළඟ කොටස තමයි පැලූ කල පෙනෙන පහළ කොටස. සතර සහ මොළය, අන්තං බඩවැල්, අන්තගුණං බැදුණු අතුණු බහන්, උදරියන් ආමාශය හෙවත් නොදර වූ ආහාර කොටස්, කරීසං පහළ බඩවැල් දිර වූ ආහාර කොටස්, අසුචි, මත්තලුංගම් හිස් මොළය. ඊළඟට ශරීරයේ පුරා පැතිර පවත්නා වැగిරෙන කොටස් 6ක් තියෙනවා. පිත්තං පිතහා පිත්තාශය, සෙම්හං සෙම් කොටස්, පුබ්බෝ සැරව කොටස්, ලෝහිතං ලේ, සේදෝ දහදිය, මේදෝ තෙල් කොටස්. මේවා හැම තැනකම තියෙනවා. ඊළඟට අවසාන කොටස තමයි ශරීරයේ ස්ථානිකව පවත්නා ද්‍රවශීලී කොටස්. අස්සු කඳුළු ඇස් ආශ්‍රිතවමයි. වසා වුර්ණු තෙල හිස ආශ්‍රිතව, කේලෝ මුඛය ආශ්‍රිතව කෙල, නැහැය ආශ්‍රිතව සිංගානිකා සොටු,
ලසිකා සඳ මිදුළු ඒත් නැහැ ආශ්‍රිත කරගෙන තවත් ටිකක් අභ්‍යන්තරයට වෙන්න. මුත්තං මුත්‍ර මුත්‍රාශ්‍රය ඇසුරු කරගෙන. දැන් බලන්න මෙහෙම කොටස් කරලා ගත්තට පස්සේ මේ දෙතිස් කුණපයම එකවරම අපිට නිකම් මේක උඩින් බැලුවම අපිට මේක තේරෙනවා. අපි දන්නවා වගේ තේරුණාට මේ කොටසෙන් කොටස මේ එක කොටසක් ගත්තත් ඒකේ තවත් යන්න පුළුවන් ඇතුළට. තවත් ඇතුළට යන්න පුළුවන්. එහෙම ඇතුළට ගිහිල්ලා විමසනකොට මොකද වෙන්නේ? අපිට මේ ශරීරයේ තියෙන නියම ස්වභාවය අවබෝධ කරගන්නට හොඳට පසුබිම සකස් වෙනවා. පින්වත්නි අපි හිතන්නේ නැති වුණාම මේ දෙතිස් කුණපයත් ඉතින් නිකම්ම කොටසක් විතරයි. ඒකේ ඇති දෙයක් නැහැ. හිතෙන්නේ. හිතන්න ඕනේ. එතකොටයි හරියන්නේ. ධර්මයේ දැක්වෙනවා මේවා මෙනෙහි කරන්න ඕන පිළිවෙලක්. ආකාර 7ක් දක්වලා තිබෙනවා. වචසා වචනයෙන් කියමින් භාවනා කිරීම. මනසා සිතින් සොයා බලමින් භාවනා කිරීම. වන්නතෝ සිතින් බලන කොටසේ පාට වර්ණය පැහැදිලි කර ගැනීමෙන් බැලීම. සන්තානතෝ ශරීර කොටස් පිහිටා ඇති ආකාරය නුවණින් දැකීමෙන් දිසා උදඩ යටද පිහිටි තැන දිසාව දැනගෙන බැලීමෙන් විමසීම භාවනා කිරීම. ඕකාසතෝ ශරීර කොටස ඇති තැන වටේ හාත්පස ඇති අනිකුත් කොටස් අතර මේක තියෙනවා කියන බව දැකීමෙන් භාවනා කිරීම. පරිච්ඡේදතෝ කොටස් වෙන්වෙන්ව පිහිට ඇති අයුරු බැලීමෙන් අපිට හොඳට මේ භාවනාව කරගන්නට පුළුවන්. ඔය අසුභ භාවනාව කරන තැනදී බොහොම ලස්සන උපමා දක්වලා තිබෙනවා. අසුචි සන්දතේ නිච්ඡං යතා මේදක තාලිකා නානා කිමි කුලා වාසෝ පක්ක ඡන්ද නිකාවිය. මේ උපමාවක්. තෙල් පුරවන ලද බදුනකින් තෙල් වැහෙන්නාක් මෙන් මේ ශරීරයෙන් නිතර ගඳ ගහන කුණප කොටස් අසුචි වැగిරෙනවා විවිධ ආකාරවලින්. තද අවුරශ්මියෙන් කැකෑරමින් පැසෙන නොයෙක් අසුචි වලින් පිරුණු මහා කුණුවලක් මෙන් නොයෙක් කුලවල පණුවන්ට වාසස්ථානයක් බඳු ස්ථානයක් තමයි මේ ශරීරය කියලා කියන්නේ. ඉතින් මේකෙන් අපිට වඩාත් පැහැදිලි වෙනවා මේ ස්වરૂපය පිළිබඳව. දැන් අපි මේ දේශනාවේ අවසානයට එන්න කැමති. මේක බොහොම දිග දේශනාවක්. නමුත් අපි වෙලාවේ හැටියට කෙටි කරලා ගත්තේ. පින්වත්නි බුදුරජාණන් වහන්සේ මේ ශරීරයේ උපත පිළිබඳව දේශනා කළා තිබෙනවා. සංයුත්ත නිකායේ යක්ක සංයුත්තේ ඉන්දක කියලා සූත්‍රයක් තියෙනවා. ඉන්දක කියලා යක්ෂයෙක් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවා බුදුරජාණන් වහන්සේ මම අහලා තිනවා බුදුවරයෝ රූපයේ ජීවයයි කියන්නේ නැහැ. සත්වයා මේ ශරීරයේ කෙසේ ලබනවාද? ශරීරයේ ඇට මිදුළු මේ කොටස් කොහොමද හැදිලා තියෙන්නේ? කෙසේනම් මව්කුස පිළිසිඳ ගන්නවාද කියලා බුදුරජාණන් වහන්සේ ගෙන් මේ ඉන්දක යක්ෂයා විමසුවා. ඉන්දක සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ එතනින් දැක්කුවා පඨමං කලලං හෝති පළමුව කලල රූපය. කලලා හෝති අබ්බුදං අර්බුද ස්වභාවය. අබ්බුදා ජායති පේසි මාංශ පේසි හට ගන්නව තුන්වෙනිව. පේසි නිබ්බත්ති ඝන ස්වභාවය ඇති වෙනවා. ඝනා පසාකා ජායන්ති ඒක වැඩිගෙන කොටස් අතපය වැඩෙන්න පටන් ගන්නවා. කේසා 6 ලෝමා 7 නකාපිච ඔය කොටස් ඔන්න ඔය ආකාර 8කින් වැඩෙන බව මව් කුසේදී අපි දන්නවා. අර කසකස ඇටයක් වගේ තල ඇටයක් වගේ චූටි ස්වරූපයෙන් ඉඳපු අපි තමයි මේ වැඩිලා තියෙන්නේ, දියුණු වෙලා තියෙන්නේ. එතකොට අර මව් කුසේ කල රූපේ ඉඳලා ගත්තම ශරීරයේ අවසානෙට ඔය නව සීවතිකේ උද්දුමාතක විනීලකාදී තැන්වල දක්වලා තිබෙන ආකාරයට බලන්න ඔය මුලයි මැදයි අගයි මොනතරම් වෙනසකට භාජනය වෙනවද කියලා. ඒ නිසා අද අපි මේ සතිපට්ඨාන සූත්‍රයේ පටික්කුල මනසිකාර පබ්බය පටික්කුල මනසිකාර කොටස මේ වෙලාවට අනුව මේ පැහැදිලි කරේ.
ඉතින් මේ උතුම් දේශනාවත් අපේ දහම් දැනුම ධර්මඥානය වැඩි දියුණු කර ගැනීම පිණිස හේතු වේවා. ජීවිතාශාව ශරීරාශාව අඩුවීම පිණිස හේතු වේවා. ඉක්මනින් මේ කරුණුකාරණා අවබෝධ කරගෙන මේ ශරීරයේ පවතිනා වූ අනිත්‍යතාවයක් දකිමින් සසරින් එතර වෙන්නට කවුරුත් නුවණ දියුණු කරගන්නට අදිෂ්ඨාන ඇති කරගන්නට ඕනේ. මේ උතුම් දේශනාව අපි කාටත් මෙලව සැනසීම, පරලොව සුගතිය, අමා මහ නිවන් සුව පිණිසත් හේතු වාසනාම වේවා කියලා අදිෂ්ඨාන ඇති කරගන්නට හොඳයි. සාදු සාදු සාදු. ධර්මදේශනාවේ දායකත්වයන් සිහිපත් කිරීමට අවසරයි. හදිසියේ මියගිය එන්.පී. ජිනදාස නිලංගරත්න උපාසක මහතාට පින් අනුමෝදන් කිරීම, එතුමාගේ මෑණියන් අබිලිනා මහත්මියට පින් අනුමෝදන් කිරීම, පියාණන් වල්ලියා උපාසක මහත්මයාට පින් අනුමෝදන් කිරීම, සහෝදරයන් වන එන්.පී. ජිනදාස, එන්.පී. ගුණදාස, එන්.පී. සෝමදාස යන උපාසක මහතුරුන් සිහිපත් කරමින් පින් අනුමෝදන් කිරීම, ඒ වගේම සොහොයුරියන් එන්.පී. එමලින්, එන්.පී. මැගිලින්, එන්.පී. ඇලිස් නෝනා උපාසක මාතාවන් සිහිපත් කර පින් අනුමෝදන් කිරීම, හදිසියේ මියගිය කේ.එස්. සිරිපාල උපාසක මහතා සිහිපත් කර පින් අනුමෝදන් කිරීම, වේයන්ගොඩ බැවන්වත්ත බාඳුරාගොඩ පදිංචිව සිටි 2016 මාර්තු මාසයේ 14 වෙනි දින මියගිය එන්.පී. එමලින්, ඒ වගේම එතුමියගේ ස්වාමියා සරදියා උපාසක මහතාට පින් අනුමෝදන් කිරීම, සහෝදර සහෝදරියන්ට පින් අනුමෝදන් කිරීම, අකාලයේ මියගිය ඩී ජයසේන මහත්මයා උපාසක මහත්මයා සිහිපත් කර පින් අනුමෝදන් කිරීම, මාලිගා තැන්න වේයන්ගොඩ පදිංචිව සිට නැසී ගිය ඒ වික්ටර් පෙරේරා මහතා සිහිපත් කර පින් අනුමෝදන් කිරීම, එතුමාගේ දෙමව්පියන් ප්‍රධාන පවුල්වලට සහසම්බන්ධ මිය පරලොව ගිය සියලුම ඥාතීන් සිහිපත් කර පින් අනුමෝදන් කිරීමේ අරමුණ ඇතිව අද දවසේදී ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනවා මීරිගම පමනුවත්ත ලින්දර 98 නිවසේ පදිංචි එම්.පී. විමලාවති රංජනී උපාසිකා මාතාව, පුතුන්, ඒ වගේම අනුෂා ලක්මාලි, දිනුෂා හිමාලි දියණියන්, සහෝදර සහෝදරියන්, ඒ අයගේ දූදරු පිරිස අද මෙලෙස දායකත්වයට එක් වෙනවා. ධර්මදේශනාව කරනු ලැබූ ගෞරවනීය ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කිරීම, ඒ වගේම ධර්ම ශ්‍රවණය කළ සෑම දෙනාටමත් දායකත්වයේ දරන පවුලට සහ සම්බන්ධ පෙරේරා පවුලේ සියලු දෙනාටත් පින් අනුමෝදන් කිරීම, ආශිර්වාද ප්‍රාර්ථනය, ඒ වගේම අද දිනට උපන් දිනයේ යෙදී ඇති ලීලා කරුණාතිලක පෙරේරා ආදරණීය මෑණියන්ට ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය ලැබේවායි ප්‍රාර්ථනා කිරීම, නිදුක් නිරෝගී සුවපත් බව ලැබේවායි ප්‍රාර්ථනා කිරීම, 1991 7 මාසයේ 22 වෙනි දින පරලෝ සැපත් ෂෙල්ටන් පෙරේරා ආදරණීය පියාණන් සිහිපත් කිරීම, 2020 6 වෙනි මාසයේ 1 වෙනි දින පරලෝ සැපත් මැණික්කින්න සෙනවිරත්න වලව්වේ ස්වර්ණා සෙනවිරත්න ආදරණීය නැන්දනිය සිහිපත් කරමින් පින් අනුමෝදන් කිරීම, 2013 6 වෙනි මාසයේ 1 වෙනි දින පරලෝ සැපත් කිරුළපන පොල්හේන්ගොඩ ඇලන් මැතිනියා රාමපාරේ ඩොරින් පෙරේරා ආදරණීය නැන්දනිය ඇතුළුව මිය පරලොව ගිය සියලුම ඥාතීන් සිහිපත් කර පින් අනුමෝදන් කිරීම, ඒ අයගේ භව ගමන සාර්ථක වේවායි ප්‍රාර්ථනා කිරීම, සුජීවත්ව සිටින තයාවතී කරුණාතිලක ලොකු අම්මාට, ශර්ලි සෙනවිරත්න මාමා ඇතුළු සියලුම නෑදෑ හිතවතුන් සහ ලෝකවාසී සියලු දෙනාට නිදුක් නිරෝගී සුව චිරජීවනය ප්‍රාර්ථනා කරමින් ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනවා කටුගස්තොට දුම්රිය පොළපාර 89 නිවසේ පදිංචි පෙරේරා පවුලේ දූදරු පිරිස විසින්. අජිත් අශෝක සමරසිංහ මැතිතුමාට ඉක්මන් භවයකදී නිර්වාණ අවබෝධය ලැබේවායි ප්‍රාර්ථනා කිරීම, පියතුමන්ලා දෙදෙනා ප්‍රධාන මිය පරලොව ගිය සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම, ඒ වගේම අපවත් වූ සියලුම මහා සංඝරත්නයට පින් අනුමෝදන් කිරීම, දේශකයන්න් වහන්සේට නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ, ඒ වගේම පවුලට සහ සම්බන්ධ සියලු දෙනාට නිදුක් නිරෝගී සුව, ධර්ම ශ්‍රවණය කළ සියලු දෙනාට ධර්මාබෝධය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් ධර්මදේශනාවේ දායකත්වයට එක් වෙනවා නුගේගොඩ ස්ටැන්ලි තිලකරත්න මාවත 176 ඒ නිවසේ පදිංචි සුජීවනී සමරසිංහ මහත්මිය සමග පුතු ජිනූක සමරසිංහ මහත්මයා ප්‍රධාන පිරිස. 2022 6 වෙනි මාසයේ 6 වෙනි දිනට මියගොස් වසරක්
සපිරෙන WPU ඉන්ද්‍රජිත් රම්‍ය පතිරණ මහතාට පින් අනුමෝදන් කිරීම, එතුමා සිහිපත් කිරීම, ඉක්මන් භවයකදී නිවන් සම්පත් ලැබේවායි ප්‍රාර්ථනා කිරීම, එමෙන්ම G.A. විලියම් සිඤ්ඤෝ මියගිය පියාටත්, WPU ලිවිනි සිඤ්ඤෝ මියගිය පියාටත්, KP ජේන්නෝනා මෑණියන්ටත් පින් අනුමෝදන් කිරීම, පවුල්වලට සහ සම්බන්ධ මිය පරලොව ගිය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමත්, 2022 පස්වැනි මාසයේ 21 වෙනි දින ජන්මලාභය ලැබූ සිඟිති දියණියට ත්‍රිවිධ රත්නයේ පිහිට ආරක්ෂාව නිදුක් නිරෝගී භාවය ලැබේවායි ප්‍රාර්ථනා කිරීම අරමුණු කොට අද දවසේදී ධර්මදේශනයේ දායකත්වයෙන් කටයුතු කරන්නේ අභාව ප්‍රාප්ත වන්නට යෙදුණු ඉන්ද්‍රජිත් රම්‍ය පතිරණ මහතාගේ ප්‍රිය බිරිඳ G.A. කුසුමලතා මහත්මිය. එතුමිය දායකත්වයට එක්වන්නේ පයාගල කච්චගොඩ නිවසේ සිටයි. වසර 4කට පෙර වියෝ වූ කුසුමා ගුණරත්න මෑණියන්ට පින් අනුමෝදන් කිරීම, වසර 13කට පෙර අභාව ප්‍රාප්ත වූ I.M. දයාරත්න පියාණන්ට පින් අනුමෝදන් කිරීම, ඒ වගේම ජූනි මාස උපන්දිනය සමරන A.G. චන්ද්‍රදාස පියාණන්ට නිදුක් නිරෝගී චිරජීවනයේ ප්‍රාර්ථනා කිරීම, සුභද්‍රා කාර්යවසම් මෑණියන්ට නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කිරීම, ශ්‍රේමා ප්‍රියංගනී ජයකොඩි නැන්දනියට, ඒ වගේම පවුලට සහ සම්බන්ධ සියලු දෙනාට, සහෝදර සහෝදරියන්ට, දූ දරුවන්ට, අශෝක කාර්යවසම් මාමාට මේ සෑම දෙනෙක්ටම නිදුක් නිරෝගී සුව චිරජීවනය ප්‍රාර්ථනා කරමින් අද දවසේදී ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන්නේ සඳලංකාව පන්නල පන්සල පාර 312 ලිපිනේ පදිංචි සඳරුවන් ඉන්දික කුමාර දයාරත්න මහත්මයා, A.G. චේතිකා පවිත්‍රාණි මහත්මිය, ඒ වගේම දූ දරුවන් වන තේජිත සහ අතිශා ප්‍රධාන පිරිස. මේ අය දායකත්වයට එක්වන්නේ සඳලංකාව පන්නල පන්සල පාර 312 නිවසේ සිටයි. මීළඟට මා ඉතාම ගෞරවයෙන් ආරාධනා කරනවා ගෞරවනීය ස්වාමින් වහන්සේට පුණ්‍ය අනුමෝදනාව සඳහා. පින්වත්නි, පරලෝසපත් මේ නම් සඳහන් කරපු සියලු ඥාතීන් මේ පින් අනුමෝදන් වේවා. ඒ ඇත්තෝ ඉක්මන් අවස්ථාවකදී මේ සසර දුක් නිවා ලබන පරම සැනසීම උතුම් නිවන් සුව සාක්ෂාත් කර ගනිත්වා කියලා සාදු කියලා පුණ්‍යානුමෝදනා සිද්ධ කරන්නට. සම්‍යක් දෘෂ්ටික පින් කැමැත්තා වූ සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් වේවා. දායකත්වයන් දරපු, දේශනාව ශ්‍රවණය කරපු හැම දෙනාටම දෙවියන්ගේ දැහැමි උපකාර සලසත්වා දෙවියොත් ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවනින් සැනසෙත්වා කියලා සාදුකාරයක් පවත්වන්නට. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. ධර්මදේශනයේ පැවැත් වූ ගෞරවනීය දේශකයන්න් වහන්සේ මහරගම සිරි වජිරඥාන ධර්මායතනයේ ආචාර්ය පූජ්‍යපාද පානදුරේ පසන්න ස්වාමින් වහන්සේයි. අපි උන්වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනය සාදුකාරයක් දී ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. මෙවැනි ධර්මදේශනයක දායකත්වය ලබා ගැනීමට ඔබත් කැමති නම් ඔබට පිළිවන් අපිට කතා කරන්න. අපේ දුරකථන අංකය 0112 69 71 40. මෙම ධර්මදේශනය ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවේ ස්වදේශීය සේවයේ YouTube නාලිකාව ඔස්සේත් ඔබට සවන් දෙන්නට පිළිවන්. මෙතෙක් වේලා ධර්ම ශ්‍රවණය කළ ඔබට සම්මා සම්බුදු සරණයි.